හයි කොමසෙට් එක මම සුනචින්දක මේ වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ software security සම්බන්ධව. සාමාන්‍යයෙන් මේ software security සම්බන්ධ වැඩි කතා වෙන්නේ නැති මාතෘකාවක් ගොඩක් කට්ටිය කොහොමවත් මම හිතුවා මේ ගැන ඔයාලට යම් කිසි හරි අවබෝධයක් දෙන්න ඕන කියලා. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. අපි මුලින් බලමු මේ එතකොට මේ software security ගැන කතා කරද්දී අපිට දෙකක් තියෙනවා කතා කරන්න software security සහ application security කියලා. අපි බලමු මොකක්ද මේ දෙකේ වෙනස කියලා. software security ඇවිල්ලා මේ අපි ඒක මේ software එක build කරද්දී ඒක secure කරන්න බලනවා software මේ exploit වලට exploit එකකට එරෙහිව වගේ. මේ මෙතෙන්දී exploit එක කියලා කියන්නේ සරලව ඔයාලට දන්නේ නැති අයට දැනගන්න කියන්නේ මේ අපි මේ software exploit එකක් විදිහට හඳුන්වන්නේ. ඒ කියන්නේ මේ exploit එක කියලා කියන්නේ මේ මොකක් හරි software එකක තියෙන vulnerability එකක්. ඒ කියන්නේ දුර්වලතාවයක් අපි හිතනවා vulnerability එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් weakness එකක් වගේනේ. දැන් software එක vulnerability එකක් නැත්නම් security flaw එකක් advantage එක ගන්න පුළුවන් code එකකට වගේ අපිට කියන්න පුළුවන් මේ exploit එකක් කියලා. ඉතින් මේ software security වලදී කරන්නේ අපි මේ සම්බන්ධව කතා කරද්දී අපි බලනවා මේ software එක build කරද්දී ඒක secure කරගන්න බලනවා මේ software exploit වලට එරෙහිව. එතකොට මේක කරන එක methods තියෙනවා. අපි ඒවට කියනවා උදාහරණයක් විදිහට ගත්තොත් root cause analysis. එතකොට organizational change එකක්. එතකොට ඒ වගේම අපි කියනවා මේ holistic long term approach වගේ මේ වගේ methods use කරනවා. එතකොට application security ගැන කතා කරොත් application security ඇවිල්ලා මේ ඒක මේ software එක අපි කියනවා මේ deployment එකෙන් පස්සේ කියන්නේ ඒක එළියට දැම්මෙන් පස්සේ ඒකේ තියෙන security සම්බන්ධව software exploit වලට එරෙහිව කරන method එක තමයි මේ application security සම්බන්ධව කතා කරන්නේ. එතකොට මේකෙදි ඔයාලා දන්නවා software patch කියලා එන්නේ. ඒ වගේ කියන්නේ penetration and patch. එතකොට threat modeling, code reviews, එතකොට issue based short term approach ඇවිල්ලා application security හා සම්බන්ධව කතා කරන දේවල්. මම pen test ගැන ඉස්සරහට කතා කරන්නම්. right. ඊට පස්සේ බලමු මේ මොනවද මේ current practices මේ application security හා සම්බන්ධ තියෙන current practices මොනවද කියලා. එතකොට මේ ගැන කතා කරොත් අපි සාමාන්‍යයෙන් මේ deployment development එකක් මොකක් හරි ඉවරනන් පස්සේ security assessment එකක් කරන්න ඕනේ. ඒ වගේම වාර්ෂිකව සාමාන්‍යයෙන් penetration testing, ඒ වගේම vulnerability assessment කරන්න ඕන. එතකොට දැන් මම ඔයාලට කතා කරොත් මේ vulnerability assessment කියන්නේ සමහර හිතන් ඉන්නවා මේ vulnerability assessment සහ මේ penetration testing කියන දෙකම එකයි කියලා. නෑ. ඒ දෙකක් සාමාන්‍යයෙන් පැහැදිලිවම මේ vulnerability assessment කියලා කියන්නේ මේක ඇවිල්ලා මේ අපි මේ identify සහ මේ quantify කරගන්නවා ඒ environment එකේ තියෙන දුර්වලතා. ඒ process එක තමයි මේ vulnerability assessment කියලා කියන්නේ. එතකොට penetration testing කියලා කියන්නේ මේකෙදි අපි මේ aim කරන්නේ කියන්නේ attacker කෙනෙක් විදිහට වගේ හිතලා අද එයාලට security එක organization එක අපි දැන් organization එකක් ගත්තොත් ඒකේ security එක breach කරන්නේ කොහොමද කියලා කළා. කියන අපි ඒක සිමුලේෂන් එකක් කරලා කියන අපි හිතා මතාවම මේ සිස්ටම් එකට තියෙන security flaws බලලා ඒවට මේ attack කරලා ඒක defense කරගන්න කටයුතු කරන එක තමයි මේ penetration testing කියලා සරලම කියන්නේ. එතකොට right. ඊට පස්සේ අපි බලමු මේ එතකොට මොකක් හරි security breach එකක් වුණොත් ඒකෙදි තියෙන issues මොනවද කියලා. එතකොට මේකෙදි ප්‍රධාන වශයෙන් වෙන්න පුළුවන් දෙයක් තමයි දැන් සමාගමක් විදිහට ගත්තොත් ඒකේ මූල්‍යමය loss එකක් වෙන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ ලොකු අවුලක් වෙන්න පුළුවන්. එතකොට reputation එක විශේෂයෙන්ම ඒ කියන්නේ සමාගම කීර්ති නාමයට හානි වෙන්න පුළුවන්. ඒ වගේම lawsuit කියලා කියන්නේ ඒ කියන්නේ මේ නඩු සම්බන්ධ කටයුතු වලටත් ඉතින් අපිට මේ ඒක ගැන සලකා බලන්නත් වෙනවා. එතකොට ඔයාලා දන්නත් මේ security breaches කීපයක්ම ඉස්සරත් වගේම නිතරම වගේ හැම තාමත් එහෙම වාර්තා වෙනවා. මතක 2018 මට මතකයි Facebook එකේ accounts වල මිලියන 50ක විතර user account වල security breach එකක් වුණා. ඒ වගේම එතකොට
ඒතා ප්‍රසිද්ධ සෙලිබිටිස් ලගේ එහෙම මේ iCloud account hack වුණා. නිලියක් විදිහට කිව්වොත් ජෙනිෆර් ලෝරන්ස්ගේ මේ account hack වෙලා යාගේ මේ nude photos ඒ වගේ සිද්ධි ටිකක් පබ්ලිෂ් වුණා. ඒ වගේ Facebook ඒ වගේ මගේ ප්‍රධාන පෙළේ ආයතනවල අපි කියන මේ වගේ දේවල් වෙලා තියෙනවා. අපි ඊළඟට බලමු මොනවද මේ type of attacks. මේවා ඇවිල්ලා තියෙනවා මේ leakage, tampering, resource stealing, vandalism, denial of service. leakage කියලා කියන්නේ මේ සරලවම වචනේ තේරුම වගේම ඒ කියන්නේ සිස්ටම් එකේ තියෙන information එළියට යෑමක්. tampering කියලා කියන්නේ unauthorized විදියට information වෙනස් වීමක් කියලා කියන්න පුළුවන්. ඒතර resource stealing කියලා කියන්නේ මේ මොකක් හරි තියෙන resources මේ illegally නීතියෙන් පහනහැනිව use කරන එකට. vandalism කියලා කියන්නේ අපි කියනවා සිස්ටම් එකේ තියෙන ඔපරේෂන් වලට يعني හරි ඔපරේෂන්ස් වලට බාධා කරන එක තමයි මේ vandalism කියලා කියන්නේ. එතකොට denial of service කියලා කියන්නේ අපි අහලා තියෙන DOS attack කියලා අහලා තියෙන්නේ. ඒකෙදි කරන්නේ මේ legitimate system එකකට බාධා කරන එක තමයි ඒකෙදි කරන්නේ. right. ඊට පස්සේ බලමු මේ මොනවද මේ අපි කතා කරේ දැන් කලින් කතා කරේ මේ type of attacks නේ. ඊට පස්සේ බලමු methods of attacks මොනවද කොහොමද වෙන්නේ කියන එක. කොහොමද කරන්න පුළුවන් method attack එක. අපි කියනවා පළවෙනි එක තමයි මේ eavesdropping කියලා කියන්නේ. authority එකකින් තොරව messages copy කරනවා. ඊට පස්සේ අපි කියනවා ඊළඟ දෙවෙනි method එක තමයි මේ masquerading. එන අපි නැත්නම් spoofing කියලා කියනවා. ඒකෙදි කරන්නේ මේ authority එකකින් තොරව මේ identity use කරනවා මේ වෙන කෙනෙක්ගේ identity එක. ඊට පස්සේ message tampering කියලා කියන්නේ මේ messages alter කරන එක සහ මේ intercept කරන එක. ඊට පස්සේ replaying කියලා කියන්නේ messages store කරනවා සහ ඒවා මේ පස්සේ send කරන්න තියා ගන්නවා. ඊට පස්සේ flooding කියලා කියන්නේ messages ගොඩාක් එකවර යවන එක. right. හරි. අපි දැන් බලමු මේ ඇයි application security එක ප්‍රමාණවත් නොවෙන්නේ කියලා. මොකද එතකොට කියන්නේ මේ වගේ මේ security patches manage කරන එක ඇත්තටම ගොත් මේ දැන් අපි දන්නවා application security ගැන කතා කරද්දි මම කිව්වනේ මේවා ඇවිල්ලා මේ faster deployment එකෙන් පස්සේ නේ මේකදි වෙන්නේ. එතකොට මේ වගේ දේවල් කරද්දි මේ ගොඩක් වේදන් යන්න පුළුවන්. ඒ වගේම zero day vulnerabilities තියෙන්න පුළුවන්. zero day vulnerability කියලා කියන්නේ දන්නේ නැති අයට කියන්නේ සාමාන්‍යයෙන් ඒ කියන්නේ vendor දන්නේ නැහැ vendorවත් නොදැනුවත් වෙන්න පුළුවන් මෙහෙම මොකක් හරි vulnerability එකක් තියෙයි කියලා. හැබැයි ඒක expose වෙලා තියෙන, disclose වෙලා තියෙන. මේ attackersලා දැනුවත්ව තියෙන. වගේ තාම ඒකට patch එකක් ආවේ නැති ඒවට තමයි අපි කියන්නේ මේ zero day vulnerabilities කියලා කියන්නේ. ඊට පස්සේ ඊළඟ දේ තමයි මේ තුන්වෙනි කාර්ය patches may not fix the cause. ඒ කියන්නේ patches වලින් විතරක් ඒකට හේතුව fix නොවෙන්න පුළුවන්. ඊළඟ දේ තමයි මේ firewall සහ IDS ඇවිල්ලා මේව ප්‍රමාණවත් නොවෙන්න පුළුවන්. IDS කියන්නේ intrusion detecting systems මේ මේකට ප්‍රමාණවත් නොවෙන්න පුළුවන්. right. ඊට පස්සේ අපි කතා කරමු මේ software development life cycle, secure software development life cycle එක නැත්නම් SSDLC එක ගැන. අලා අපි දන්නවා development වල ඉන්න කට්ටිය දන්නවාද සාමාන්‍යයෙන් තියෙනනේ software development life cycle කියලා තියෙනවා. එක phases තියෙනවා. ඒ වගේම මේ අපි software මේ security පැත්තේ කතා කරද්දී මේ secure software development life cycle කියලා වෙනම අපි ඒ ගැන කතා කරනවා. ඒකට මේකෙදි තියෙනවා මේ phases ප්‍රධාන වශයෙන් පහක්: requirement gathering, design, coding, testing සහ deployment කියලා. එතකොට මේකේ මේ ටිකක් විස්තර කතා කරොත් methods වගේ කතා කරොත් දැන් requirement gathering වලදී තමයි මේ security requirements එතකොට අපි මේ face gate setting up කරන්නේ, ඒ වගේම risk assessment කරන්නේ requirement gathering කියන කොටසදී.
ඩිසයින් එකේදී තමයි මේ threat modeling එතකොට architecture and design reviews කරන්නේ ඊට පස්සේ design requirement security perspective එකකින් බලලා identify කරගන්නේ මේ design කියන phase එකේදී ඊට පස්සේ coding එකේදී තමයි මේ coding best practices අපි අනුගමනය කරන්න ඕන එතකොට මේ අපි code review නැත්නම් මේ static analysis ඇවිල් කියන දේවල් perform කරන්නේ coding level එකේදී testing වලදී තමයි මේ vulnerability assessment ඒ වගේම fuzzing කියන methods use කරන්නේ deployment වලදී මේ අපි මේ server සහ network configuration review කරනවා ඊට පස්සේ අපි බලමු මේ කොහොමද මේක implement කරන්න කියන එක secure software development life cycle එක මේකදී අපි මේ focus කරන්න ඕන මේ architecture එකක් ගැන in box වගේම architecture ගැන අපි focus කරන්න ඕන ඒ වගේම මේ අනිත් අයට මේ security training එකක් දෙන්න ඕන මේ software development life cycle එකත් එක්ක directly involve වෙන අයට මේ security training එකක් දෙන්න ඕන උදාහරණයක් විදිහට requirement engineers ලට software architects ලට designers ලට developers ලට software quality managers ලට software testers ලට project managers කියන මෙන්න මේ කට්ටියට මේ සම්බන්ධ security training එකක් දෙන්න ඕන මොකද මෙයාලා software development life cycle එකත් එක්ක directly ගොඩක් ලාට ඉන්නවල වෙන කට්ටිය හින්දා ඊට පස්සේ මේ කතා කරොත් involvement senior executives ලත් එක්ක සහ middle management එකත් එක්කත් මේ දේ කරද්දී involve වෙන්න සිද්ධ වෙනවා right ඊට පස්සේ බලමු මේ aspect of software security මේ ඒ කියන්නේ මේ මොනවද software security සම්බන්ධ අංග වෙන්නේ. එතකොට මේකෙදි ගත්තොත් මේ code level security එක, user input validation, ඒ වගේම වෙනස් programming languages සහ operating system සහ මේ ඒවා කොහොමද මේ අදාළ වෙන්නේ software development වලදී. ඒ වගේම අපි කතා කරනවා cryptography ගැන කතා කරනවා. ඒ වගේම access control mechanisms ගැන, ඒ වගේම මේ security කොහොමද data transport එකේදී කොහොමද වෙන security එක කියන්නේ security protocols අපි අහලා තියෙනවා SSL ඒ කියන්නේ secure socket layer සහ TLS transport layer security ගැන කතා කරනවා ඒ වගේම මේ penetration testing සහ vulnerability assessment මේවා තමයි මේ software security සම්බන්ධව තියෙන ප්‍රධාන මේ aspects වෙන්නේ ඊළඟට අපි බලමු මේ software security මේ cost ඒ කියන්නේ software security වියදම් වෙනවද මේකට උත්තර දෙකක් ගන්න පුළුවන් අපිට කියන්න පුළුවන් මේක ඔව් කියලා කියන්න පුළුවන් ඒ කියන්නේ මේ ඔයා බලන්නේ මේ කොස්ට් එක විතරක් නම් මේ රික්වයර්මන්ට් එක පැත්තෙන් විතරක් එන එතකොට මේ ඔයාලට මේ software මේකට ලොකු අනිත් පැත්තෙන් කොස්ට් එකක් යනවා හැබැයි මේකට උත්තර නැහැ කියලා ගන්න පුළුවන් ඒ කියන්නේ ඔයා මේ total cost එකත් consider කරලා සලකා බලලා හරිද ඊට පස්සේ ඒකටම මේ requirement එතකොට මේ requirement catch එකත් අරගෙන සහ එතකොට මේ එන්න පුළුවන් bugs ගැන මේ ඒවත් එක්ක deployment එකෙන් පස්සේ එන්න පුළුවන් bugs ගැන ඒවත් ගැන සලකා බලලා ඔයා හරියට කටයුතු කරොත් මේක ලොකු වියදමක් නැවෙන්න පුළුවන්. ඒ කියන්නේ ඒක උත්තර දෙකක් වෙනවා. ඔව් වෙන්නත් පුළුවන්, නෑ වෙන්න පුළුවන්. ඒක ඔයා ගන්න decision එක මත තීරණය වෙන දෙයක්. අවසාන වශයෙන් මම ඔයාලට කතා කරන්න මේ ගැන මේ software security සම්බන්ධ නැත්නම් මේ security මේවා තියෙන application සහ software security සම්බන්ධ තියෙන මේ ඒ පැත්තෙන් ස්ටඩි කරොත් ඒ මොනවද තියෙන career paths කියලා. ඒ කියන්නේ මොනවද තියෙන job පැත්තට තියෙන ඒවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ තියෙන career paths ගොඩක් තියෙනවා මේ list එකේ තියෙනවා වගේම penetration and testing තියෙනවා. vulnerability assessment, software engineering, software quality assurance මේ එතකොට incident response DevOps development සහ automation project management මේ වගේ ගොඩක් career paths වලට මේ සම්බන්ධයෙන් බලා ගන්න පුළුවන් වෙනවා. හරි මට ප්‍රධාන වශයෙන්ම ඉගෙන තමයි අවල්ට කතා කරන්න ඕනේ. ඔයාලට මොකක්ද අදාළතාවක් දෙන්න මේ සම්බන්ධව security සම්බන්ධව software පැත්තෙන් තියෙන. ඉතින් හිතනවා වීඩියෝ එක හොඳට කියලා වීඩියෝ එක හොඳයි නම් like කරන්න. යාළුවන්ට එක්ක share කරන්න අනිත් අයටත් දේවල් දැනගන්න channel එක subscribe කරලා නැත්නම් Sun Studio channel එක subscribe කරන්න කැමති නම් හරි එහෙනම් මේ වගේ වැදගත් interesting
වීඩියෝ එකකින් ආයමත් ඉක්මනටම ඔයාලත් එක්ක හම්බෙමු. එහෙනම් හොඳින් ඉන්න ෆ්‍රෙන්ඩ්ස්, සුබ දවසක්. ටේක් කෙයාර්.